ඔව් චුට්ටක් ඉන්න. මේකත් බලලම යන්න. ලස්සන ෆ්‍රොක් එකක් ගෙනාවා. මේක ඉක්මනින්ම සෝල්ඩ් අවුට් වුණා. හැබැයි ඉතින් ආයෙත් අපි රීස්ටොක් කරා. ගොඩාක් අයගේ ඉල්ලීම නිසා. ඉතින් මට වීඩියෝ එකක් දාන්න වෙලාවක් තිබුණේ නැහැ. අද තමා වීඩියෝ එකක් දාන වෙලාව. මේ මල ඔයාට. හරි, අපි එහෙනම් බලමුද පිටෝන් එක මොන වගේද කියලා. එහෙනම් එන්න. බලන්න මේ ගවුම. මේක මාරම ලස්සනයි. කඳ කඩලා නැහැ. ඒ ලයින් ගවුමක්. ඇඟේ හැඩය, ඇඟේ ෂේප් එක හරිම ලස්සනට පේනවා. මේ බලන්නකෝ. මේ වගේ පිටිපස්සට කොටු ගහන පටු දෙකක් තියෙනවා. හරිම ලස්සනයි. එතකොට මේ මැටීරියල් එක ඇඟට හරිම පහසු කොලිටි මැටීරියල් එකක්. හරිම ලස්සනයි. මේකේ ප්‍රින්ට් එක වෙලා තියෙන්නේ අලි ඩිසයින් එකක් ගිහිල්ලා තියෙන්නේ. නෝමල් අතක් උඩින් පෆ් කරලා තියෙන්නේ. මේ දවස්වල රස්නේ කාලේනේ. ඉතින් ඇඟට හරිම පහසුයි. මේක සිල්ක් මැටීරියල් එකක් නෙමෙයි. ඉතින් උස 52ක් තියෙනවා. මේකේ large, XL, 2XL, 3XL, 4XL වෙනකන් ගන්න පුළුවන් ඔයාලට මගෙන්. මාරම ලස්සනයි. මේ කලර්ස් හයක් තියෙනවා. ඉතින් මේකේ කහ පාට කලර් එක නම් 3XL, 2XL වලින් දෙතුන් දෙනෙකුට විතර ගන්න තමයි තියෙන්නේ. මොකද ඉවරයි ඒක. පළවෙනි පාර ඕඩර්ස් දාපු කට්ටියට අපි යැව්වා. ඉතින් දෙවෙනි පාර ඕඩර්ස් දාපු කට්ටියට යවා ගන්න තරම් ලොකු ප්‍රමාණයක් ඉතුරු වුණේ නැහැ කහ පාටින්. මාරම ලස්සනයි. ඉස්සලා ගවුන් ටික කලර් එක බලලා පස්සේ අපි කතා කරමු. අන්න බලන්නකෝ. මේ තියෙන්නේ මං ඇඳගෙන ඉන්න ක්‍රීම් පාට කලර් එක. මේක මාරම ලස්සනයි අන්කොමන් කලර් එකක් ළමයි. අපේ ස්කින් ටෝන් එකට මාර විදිහට ගැලපෙනවා. මාරම ලස්සනයි. එතකොට මේ තියෙන නිල් පාට ඔයාලට ඔය වීඩියෝ එකේ පේන කලර් එකම තියෙනවා. මේ තියෙන්නේ කහ පාට. මේ තියෙන්නේ කළු. මේ තියෙන්නේ දම් පාට. ඊට පස්සේ මේ තියෙන්නේ සුදු කළු. මේ දම් පාට කලර් එකත් මාර ලස්සනයි. බලන්නකෝ ඇඟට තිබ්බහම පුදුම කැපිලා පේන මාරම ලස්සන කලර් එකක් තමයි මෙන්න මේක. ඉතින් ඒ කලර් හයෙන් ඔයාලට ගන්න පුළුවන්. මේකේ තොග මිල වෙන්නේ රුපියල් 1150ක් විතරයි. රීටේල් මිල 1400යි. ඉතින් ඉක්මනට එන්න WhatsApp එක පැත්තට. ඉවර වුණාට පස්සේ මට බනින්න එපා ඔයා හැම වෙලේම ඉල්ලන ඉල්ලන ගමන් ඉවරයි කියනවා කියලා. ඇත්තටම මේක පළවෙනි පාර සෝල්ඩ් අවුට් වුණා. ඉතින් මේ දෙවෙනි පාර ආයෙ අපි රීස්ටොක් කරේ ගොඩ දෙනෙක්ගේ ඉල්ලීම් මත. මොකද මේක ගත්ත කට්ටිය දන්නවා මේ ගවුම කොහොමද කියලා. මාර ලස්සනක් තියෙන්නේ. ඉතින් එහෙනම් අපි ආයෙ ලස්සන ගවුමකින් හම්බෙමු. එහෙනම් ඉක්මනට මේකට ඔඩර් දාගන්න. එන රිතු වැඩකාරි පේජ් එකට. බයි බයි.